කොහොමද යාළුවනේ? දවස් දෙකක් මුළුල්ලේ මාස් කමියුනිකේෂන් ඩිපාර්ට්මන්ට් එකේ බැච් තුනක් එකතු වෙලා ගියපු ෆීල්ඩ් විසිට් එක ලස්සන සුන්දර මතකයක් ඔයාලත් එක්ක බෙදා ගන්න හිතුවා. මුලින්ම දළදා වහන්සේ වැඳ පුදාගෙන උදේ ආහාරය අපි ගත්තේ පෙරදැනි කැම්පස් එකේ. යාපනයේ නාගදීපය තියෙනවා කියලා අපි අහලා තිබ්බට මයියාගනේ නාගදීපයක් තියෙනවා කියලා අහලා තිබ්බේ නැහැනේ. ඉතින් මයියාගනේ නාගදීපයක් තියෙනවා. බුදුහාමුදුරන්ගේ නියධාතුන් වහන්සේ තමයි එහි වැඩමවා සිටින්නේ. නටලා කරලා විනෝද වෙලා එදා දවස ඔය විදිහට ඉවර වුණා. අපි බලමු දෙවෙනි දවසේ මොකද කරේ කියලා. දෙවෙනි දවසේ උදෙන්ම මයියාගනේ සෑය වදින්න ගියා. ඊට පස්සේ අපි ගියේ දඹානේ ආදිවාසී ගම්මානයට. ගොඩක් තැන්වල ඇවිදලා කරලා නාලා විනෝද වෙලා ආයෙත් සුපුරුදු විදිහට කැම්පස් එකට ආවා. එහෙනම් අදට ගිහිලා එන්නම්. ආයෙත් ලස්සන මතකයකින් හමු වෙමු.